පාරදිගේ කතාවට ආදරය කරන ඔයාව ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් මම අද වීඩියෝ එකේ නොත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ රහන්ගේ අවසාන තීරණය සරණට දැනුම් දෙන විදිය ගැන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ආදරෙන් ඉල්ලීමක් කරන්න කැමතියි. ඒ තමයි වීඩියෝ එක බලලා ඔයාටත් මෙවැනිම වීඩියෝස් දිනපතාම බලන්න කැමැත්තක් තියෙන කෙනෙක් කියලා විශ්වාස කරනවා නම් විතරක්. අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරලා මාත් එක්ක සම්බන්ධ වෙන්න. ඒ වගේම like කරන්න, comment කරන්න, තවත් නොදන්න යාළුවෙක්ට දැනගන්න share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් පහුගිය කාලෙම බණ්ඩ ඇතුළු කට්ටිය කතා වුණේ රහන්වයි සරණිවයි එකතු කරන්නේ කොහොමද කියලා. ඉතින් රහන්ට සරණිට මේ දෙන්නගේ ආදරේ නැතුව ඉන්න බැරි බව මේ යාළුවෝ set එකත් දන්නවා. ඉතින් කොහොම වුණත් දැන් ඔයා දන්නවා ඒ තමයි රහන්ගේ අම්මා නම් බලාගෙන හිටියේ මේ ජෝඩුව වෙන් වෙනකම්මයි. ඉතින් ඒ වුණාට රහන් සරණිගේ අම්මයි තාත්තයි එක්ක ගමනක් යන්න තියෙනවා. ආන්ටි අන්කල් කියලා එක්කරගෙන යනකොට ඒක දරා ගන්න බැරුව ඉරිසියාවෙන් පුපුරපු හැටි අපිට දකින්නත් ලැබුණා. ඉතින් රහන්ගේ අම්මා කාලයක් තිස්සේ හිතාගෙන හිටියේ සරණි බොරු කසාදයක් කරගත්ත කෙනෙක් නිසා, සල්ලි වලට කසාදයක් කරගත්ත කෙනෙක් නිසා එයාව නම් ගැලපෙන්නේ නැහැ කියලා තමන්ගේ පුතාට. ඉතින් කෙසේ වෙතත් මේ දෙන්නගේ ආදරේ දැක්ක ආර්යසේන හිතන විදියටවත් රහන්ගේ අම්මට හිතන්න බැරි වෙච්ච එක නම් අභාග්‍ය සම්පන්නකමක් තමයි ඉතින්. ඉතින් කෙසේ වෙතත් මේ හැමදේමත් එක්ක දැන් සරණිගේ අම්මයි තාත්තයි මෙන්න මේ හැම දෙනාම එකතු වෙලා සරණිව හොයන්න යන විදිය අපිට දකින්න ලැබුණා. ඉතින් කොහොම හරි සරණිව අඟුලන්ට හොයන්න ගියත් මේ කට්ටියට මුණ ගැහෙන්නේ නැහනේ. ඒ නිසා මේ කට්ටිය සියල්ලම අනිවාර්යයෙන්ම එන්න පුළුවන්. ඒ සරණිලයි ගෙදෙට්ට. ඒ එනකොට සරණි ඉන්නවා. ඉතින් සරණි අඬගෙන මහත්තයා මාව බලන්න ආවද කියලා එළියට එන්න ලොකු ඉඩකඩක් තියෙනවා කියන කතාව විශ්වාස කරන්න පුළුවන්. ඉතින් ඒකත් එක්ක දැන් ඉදිරියට යනකොට අපිට මෙන්න මේ වගේ දෙයක් නැවත වතාවක් දකින්න පුළුවන් කියන කතාව මං විශ්වාස කරනවා. ඉතින් ගොඩක් වෙලාවට ඔයා හිතලා බලන්න දැන් රහන් අඟුලානේදි කලින් බණ්ඩට කිව්වේ සරණිව ඩිවෝස් එකට ලෑස්ති කරන්න කියලානේ. ඉතින් දැන් සරණිගේ ගෙදෙද්දි රහන් එහෙම කතාවක් කියයිද? මොකද සරණි අතුරුදහන් වුණා, සරණි හොයාගන්න නැහැ කියලා කිව්වට පස්සේ රහන් ගොඩක් කලබල වුණානේ. අර හැංගෙලා තිබුණු ආදරේ එළියට ඇවිල්ලා තියෙනවා කියන එක නම් අපිට විශ්වාස කරන්න පුළුවන්. ඉතින් තමන්ට සරණිව නැතුව ජීවත් වෙන්න බැහැ කියලා දැන්න රෙහාන් තප්පරයකට තමන්ගේ ජීවිතේ නැතුණා වගේ හැඟීමක් දැන්න රෙහාන් අනිවාර්යයෙන්ම සරණට තමන්ගේ ගෙදර නැවත වතාවක් එන්න කියන ඉල්ලීම කරන්නත් ඉඩක් තියෙනවා තමන්ගේ අම්මත්. මේ වෙලාව වෙනකොට තමන් වෙන වෙනවට ගොඩක් කැමති බව දැනගත්තට පස්සේ රෙහාන්ට අම්මත් එක්ක තියෙන තරහටයි මෙවැනි තීරණයක් ගන්නෙ බොහෝ දුරකට ඉඩ තියෙනවා.